ආයුබෝවන් මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක් බංගලාදේශ ක්‍රිකට් සංචාරයක යෙදී සිටින ශ්‍රී ලංකා කණ්ඩායමේ පුහුණුකරුවෙකු සහ තවත් ක්‍රීඩකයන් දෙදෙනෙකුට කොරෝනා වෛරසය ආසාදිනී වී තිබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමේ වේගපන්දු පුහුණුකරු චමින්ද වාස සහ ක්‍රීඩකයන් වන ඉසුරු උදාන ශිරාන් ප්‍රනන්දු මෙසේ ආසාදිත වී තිබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායමට එක් දින තරඟ තුනක් සඳහා මෙහිදී සහභාගී වීමට නියමිත අතර අදෙහි පළමු තරඟය ඩකාහිදී ආරම්භ වෙනවා උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට අපේ පුවත් YouTube channel එක ඔබ දැනටමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න